මේක තමයි මං හදපු රස්සම බිරියානි එක. සතියකට සැරයක් හරි මේ බිරියානි එක අපේ ගෙදර හැදෙනවා. කලින් මං එක එක විදිහේ බිරියානි ඔයාලා එක්ක හදලා තියෙනවානේ. හැබැයි මේක නම් වෙනස්ම විදිහ එකක්. එන්නකො එහෙනම් හදන විදිහ අපි බලමු. සාමාන්‍යයෙන් මුලින්ම මං කරන්නේ බත් එක හදාගන්න එක. අද රයිස් කුකර් එකේ තමයි බත් එක හදන්නේ. මම බාස්මති හාල් ග්‍රෑම් 350ක් අරගෙන තියෙනවා. ඊට අමතරව මෙන්න මේ අඩුම කුඩුම ටික තමයි අපිට ඕන වෙන්නේ. මම ස්ක්‍රීන් එකේ දාලා තියෙන්නේ. ඊට අමතරව අපි ලුණු තේ හැඳි එකක්, ඒ වගේම තෙල් මේස හැඳි එකකුත් දාගමු. බත් එක රයිස් කුකර් එකෙන් තියාගමු. මම මේ හාල් කලින් පෙඟෙන්න තිබ්බේ නෑ. හේතුව මම ඔයාට වීඩියෝ එක අතරතුරේම කියන්නම්. ඊළඟට මම කටු සහිත චිකන් ග්‍රෑම් 700ක් අරගෙන තියෙනවා. තයි කොටස ඒ වගේම ඩ්‍රම්ලට්ස් තමයි මෙතන තියෙන්නේ. දැන් අපි හොඳට ස්පයිසස් ටික දාලා මේක මැරිනේට් කරගමු. මං සූදුරු ඒ වගේම කොත්තමල්ලි කුඩු කරලා තමයි මේකට දාගන්නේ. ඊට අමතරව තන්දූරි පවුඩර් ඔයාට ඕනම සුපර් මාකට් එකකින් අරගන්න පුළුවන්. ඔය බිරියානි වගේ පහ වර්ග අපි ගන්න සෙක්ෂන් එකේ තියෙනවා. දෙහියුෂ තේ හැඳි එකක්, ඒ වගේම ලුණු රස අනුව දාගන්නවා. මම තව මේකට රතු පාට කලරින් ස්වල්පයකුත් දාගන්නවා. ඒක ඔයා කැමති නම් දාගන්න. ඊට පස්සේ අපි මේ මුදෝපු කිරි මිලිලීටර් 150ක් අරගන්න ඕනේ. ඒක මේ විදිහට හොඳට බීට් කරලා තමයි, කැට නැති වෙන්න බීට් කරගෙන තමයි අපි දාගන්න ඕනේ. එතකොට උයද්දි පොඩි පොඩි කැට වගේ ඉතුරු වෙන්නේ නැහැ. දැන් මේ ටික අපි හොඳට මික්ස් කරගමු. චිකන් එක මේ විදිහට හදලා ඔයාට පැය 2-3ක් උනත් මැරිනේට් කරන්න පුළුවන් නම් තවත් හොඳයි. එහෙම නැත්නම් විනාඩි 15ක් විතර හරි අපි තියාගන්න ඕනේ මේක. එතකොට තමයි පහේ ටික හොඳට අල්ලන්නේ. මම සාමාන්‍යයෙන් වෙලාව ඉතුරු කරගන්න බිරියානියකට ඕන ඉතුරු දේවල් ටික ලෑස්ති කරන්න කලින් බත් එක තියලා ඒ වගේම චිකන් එක මේ විදිහට මැරිනේට් කරගන්නවා. එතකොට ඒ දෙකට වෙනමම වෙලාවක් බලාගෙන ඉන්න ඕන වෙන්නේ නැහැ. බිරියානි එක හදාගන්න ටිකක් ලොකු භාජනයක් ලිපෙන් තියාගෙන ඒකට මම තෙල් මිලිලීටර් 70ක් දාගන්නවා. තෙල් ටික රත් වුණාම මම කපාගත්තු ලොකු ලුණු ගෙඩි දෙකක් මේකට දාගන්නවා. දැන් මේ ටික අපි රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. දිගටම මේ වගේ හොඳට මික්ස් කර කර බැද ගන්න. මෙන්න මේ වගේ ගානට තමයි බැදෙන්න ඕනේ. බැදුනට පස්සේ මම ලුණු වලින් භාගයක් අයින් කරගන්නවා. දැන් මං සුදු ලුණු ඉඟුරු ග්‍රේට් කරගෙන මේ සැහැඳි දෙක ගානේ මේකට දාගන්නවා. ග්‍රේටර් එකක් නැත්නම් පොඩි වෙන්නම තලා ගන්න. එහෙමත් නැත්නම් බ්ලෙන්ඩ් කරගන්නත් පුළුවන්. සුදු ලුණු ඉඟුරු පුංචි වෙන තරමට තමයි මේක මාරම රස. තප්පර 15ක් විතර හොඳට ටෙම්පරාදු වෙලා හොඳ සුවඳක් එද්දී මම මේ පෙන්නන ස්පයිසස් ටික දාගන්න. මේ ටිකත් අපි තප්පර 30ක් විතර ටෙම්පරාදු කරගන්න ඕනේ. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. නැත්නම් ඔක්කොම ටික කර වෙන්න බලයි. ඊට පස්සේ හොඳට ඉදුණු ලොකු තක්කාලි ගෙඩි දෙකක් මේකට අපි දාගන්න ඕනේ. පුංචි වෙන්නම කපාගෙන දාගන්න. දැන් තවත් තප්පර 30ක් විතර මේක අපි හොඳට ටෙම්පරාදු කරගෙන ඊළඟට මැරිනේට් කරගත්ත චිකන් ටික මේකට දාගන්න ඕනේ. විනාඩියක් විතර අපි මේ ටික දැන් හොඳට මික්ස් කරගමු. එකටම කොත්තමල්ලි කොළ මිටක්, ඒ වගේම දෙකට පලාගත්තු අමු මිරිස් කරල් 4ක් මම මේකට දාගන්නවා. දැන් පියන වහලා විනාඩි 15ක් විතර චිකන් ටික තැම්බෙනකන් අපි උයාගමු. ඒ අතරතුරේ මම මාරම රස ග්‍රේවි එකකුයි රයිතා එකකුත් හදාගත්තා. රෙසිපි ඕනේ නම් කියන්නකෝ. මේ විනාඩි 15කට පස්සේ චිකන් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මං කරන්නේ චිකන් කෑලි ටික මේකෙන් අයින් කරලා එයා ෆ්‍රයි කරගන්නවා. ඔයාට එයා ෆ්‍රයි එකක් නැත්නම් පෑන් ෆ්‍රයි කරගන්න පුළුවන්. ඒ කියන්නේ පෑන් එකට තෙල් චූට්ටක් දාලා මේ ටික යන්තම් දෙපැත්ත බැදගන්න තමයි ඕනේ. ඒ වගේම කරි එකත් භාජනයේ අඩිය පොඩ්ඩක් තියන් ඉතුරු සේරම අයින් කරගන්නවා. මේ වෙද්දි බත් එකත් හැදිලා තියෙන්නේ. මේ බලන්නකෝ. එයා ෆ්‍රයි කරගත්ත චිකන් ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට අපි බිරියානියකට අවශ්‍ය අන්තිම ස්ටෙප්ස් ටික කරගමු. බිරියානි එකේ හරිම රසය, ඒ වගේම හොඳම රසය ගන්න මේ ස්ටෙප්ස් ටික අනිවාර්යෙන්ම කරන්න ඕනේ. කන්න හදිස්සි වුණාට මේ ස්ටෙප් එකෙන් තමයි බිරියානි එක ඇත්තම බිරියානි එකක් කරන්නේ. මුලින්ම අපි භාජනයේ අඩියටම චිකන් වලින් ලේයර් එකක් දාගන්න ඕනේ. ඊළඟට බත් වලින් ලේයර් එකක් දාගන්න ඕනේ.
ඊට පස්සේ මම බැදපු ලූණු ටික කරි එකෙන් ටිකක් දාගන්නවා. මේ විදියට ලේයර්ස් මාරුවෙන් මාරුවට දාගෙන අන්තිමට මං උඩට බත් ලේයර් එකක් දාගන්නවා. ඊට පස්සේ ඉතුරු වෙලා තියෙන ලූණු ටිකක් දාගෙන කලරින් බිංදු 3කට වතුර මේස හැඳි එකමාරක් විතර දාලා මේකට දාගන්නවා. ඔයා කැමති නම් කලරින් නොදා ඉන්නත් පුළුවන්. ඊට පස්සේ ගී මේස හැඳි එකක් දාගන්න. ඔයාට තියෙනවා නම් කොත්තමල්ලි මිංචි කොළ ටිකක් උඩින් දාගන්නත් පුළුවන්. ඊළඟට මං රොටි තැටියක් ලිපේ තියාගන්නවා. ඒක උඩින් බිරියානි පොට් එක තියලා අපි මේක අඩු ගින්දරේ විනාඩි 10ක් 15ක් විතර රත් කරගන්න ඕනේ. මේකට කියන්නේ ඩම් කරනවා කියලා. මේ ස්ටෙප් එක කරද්දී ඇතුලේ තියෙන ස්ටීම් එකෙන්ම බත් එක අවශ්‍ය ගානට හැදෙනවා. ඒ නිසා තමයි මං කලින් කිව්වේ බත්තට කලින් පෙඟෙන්න තියන්න අවශ්‍ය නැහැ කියලා. ඔයාම බලන්නකෝ ඉතින් බිරියානි එක මාරුම රස පාටට තියෙනවා. ඒ විතරක් නෙමෙයි හරිම සුවඳයි. මේක නම් ඔයා අනිවාර්යෙන්ම try කරන්න ඕනේ රෙසිපි එකක්. මොනවා හරි දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඊළඟ වීඩියෝ එකකින් එහෙනම් ආයෙ හම්බෙමු. ඔයාට සුබ දවසක්.